කාල සර්ප යෝගය ලැබූ හඳහන් කොහොමත් සාමාන්‍ය හඳහන් වලට වඩා ප්‍රශ්නකාරී තත්ත්වයක් ඇති හඳහන්නේ. මේවාට ප්‍රතිකර්ම තියෙනවා. සූර්ය පිරිත ඇසීම, චන්ද්‍ර පිරිත ඇසීම, ඊශ්වර දෙවියන්ට රතු මල් මාලා පැළැන්දවීම, ඊශ්වර දෙවියන්ට සුදු මල් මාලා පැළැන්දවීම, ඉඹුල් කොළ මල් මාලා පැළැන්දවීම, නාගාර්ජුන යන්ත්‍රය පැළැන්දීම, වැටකයා මල් පූජා කිරීම, වැටකයා පැළ වලට සාත සප්පායම් කිරීම මේවාට ප්‍රතිකර්ම වෙනවා. ඒ වගේම කෙසෙල් පැළයට ප්‍රතිකර්ම කිරීම, සැලකීම ආදිය මේවාට විසඳුම් ලෙස සැලකිය හැකියි. තවද රාහුට ගෝමේදයක් සහිත මුද්දක් පැළැන්දීම සහ කේතුට වෛරෝඩියක් මැණිකක් සහිත මුද්දක් පැළැන්දීමද ප්‍රතිකර්මයක් ලෙස සැලකිය හැකිය.